iBones දවසක් වල හැමෝම සාදරයෙන් පිළිගන්නවා සුටෙක් YouTube channel එකට. අද මම ඔයාලට ගෙනල්ලා තියෙන්නේ unboxing review video series එකේ තවත් අලුත් video. අද අපි unbox කරන product එක ගැන කිව්වොත් එහෙම මේ product එක ඔයාලත් මේ වෙද්දිත් ඔයාලට ප්‍රශ්නයක් ඇති මේ මොකද්ද මේ product එක කියලා. අද අපි unbox කරන්න යන product එක මොකද්ද කිව්වොත් එහෙම මේ product එක තමයි ලංකාවේ ඔයාලට ලංකාවේ low budget එකට phone එකක් හොයනවා නම් ඔයාලට මේ වෙද්දි ගන්න තියෙන හොඳම ෆෝන් එක. කියන්නේ performance අතින්ද කැමරා අතින්ද හැම දෙයක් අතින්ම තියෙන හොඳම ෆෝන් එක තමයි අද අපි unbox කරලා review කරන්න යන්නේ. ඒ ෆෝන් එක තමයි Redmi A2 Plus. ඒක තමයි අපේ product එක. මේ product එක අපි අද මේ වීඩියෝ මේ product එක unbox කරනවා, ඒ වගේම review කරනවා. ඒ වගේම මේකේ තියෙන performance check එකක් වගේ දේවල් අපි මේ වීඩියෝෙන් කරනවා. එහෙනම් අපි ඉස්සෙල්ලාම මේ වීඩියෝ එකට ගිහිල්ලා මේකේ unboxing experience එක අපිට කොහොම වේද කියලා බලමු. හරි අපි දැන් අපේ වීඩියෝ එකට ඇවිල්ලා ඉන්නේ. මෙතනදී මම කිව්වේ අපේ අන්බොක්සින් එක්ස්පීරියන්ස් එක කොහොම වෙයිද කියලා බලන්න යමු කියලානේ. ඊට කලින් මට හිතුණා මේ බොක්ස් එක ගැන ඔයාලත් එක්ක පොඩ්ඩක් කතා කරන්න. ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මේ බොක්ස් එක ගත්තට පස්සේ අපි හැමෝම දන්න අපිට ෆෝන් එකක් ගත්තම ලැබෙන සාමාන්‍ය ඩිසයින් එකකට තමයි මේකෙත් බොක්ස් එක ඩිසයින් කරලා තියෙන්නේ. ඒ වගේම මේ බොක්ස් එක දිහාට ආවට පස්සේ අපිට ඉස්සෙල්ලා මේ ෆෝන් එකේ නම තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ මේක බ්‍රෑන්ඩ් එක ගහලා තියෙනවා Xiaomi Redmi A12 Plus කියලා. ඊට පස්සේ ඔයාලා මේ ෆෝන් මේ බොක්ස් එකේ මේ පැත්තට ආවට පස්සේ Redmi A12 Plus කියලා ගහලා ඒ විදිහට ඒ ටික තියෙනවා. ඊට පස්සේ අපිට සාමාන්‍ය විදිහට මේකේ පිටිපස්සට ආවට පස්සේ බොක්ස් එකේ කිසිම දෙයක් නැහැ. ඒ වගේම උඩ පැත්තේ කිසිම දෙයක් නැහැ. ඊට පස්සේ මේ පැත්තට ආවට පස්සේ අපේ බොක්ස් එකේ මෙන්න මේ කොටසට ආවට පස්සේ අපිට මේ ෆෝන් එකේ තියෙන ෆීචර්ස් කීපයක් ගහලා තියෙනවා. මේක මම අර ඔයාලට කිව්වනේ මේක කියන්නේ මේක ලංකාවේ දැන්ට ගන්න තියෙන අඩුම ගානට තියෙන හොඳම ෆීචර්ස් එක තියෙන අඩුම ගානට හොඳම ෆෝන් එක කියලා. ඒකට හේතුව විදිහට තමයි මට මේ ටික පෙන්නනවා ඔයාලට හිතා ගන්න පුළුවන් වෙයි මේකේ මිල ගානුත් එක මේක කොච්චර වටිනවද කියලා. ඒ වගේම මේක තව එක පැත්තක් අපි කතා කරන්නේ නැහැ. ඒ තමයි මේ බොක්ස් එකේ මෙන්න මේ පැත්ත. මේ පැත්තේ බොක්ස් එකේ සම්පූර්ණ විස්තරයක් තියෙනවා. කියන්නේ මේකේ මේ තියෙන ෆීචර්ස් ගැන තව විස්තර තියෙනවා. අපි මේ හැම ෆීචර් එකක්ම ඒ වගේ මේකේ තියෙන මේකේ performance කොහොමද කියලා අපි මේකේ unbox කරගෙන අපේ මේ product එක එළියට අරගෙනම අපි කතා කරමු. දැන් මේක unbox කරන්න අපිට සුපුරු විදිහට අපිට ඉස්සෙල්ලා මේ seal pack එක කඩා ගන්න ඕනේ. හරි අපි අපේ මේක seal packing කඩාගත්තා. seal pack එක කඩාගත්තට පස්සේ අපිට අපේ box එක තමයි මේ විදිහට බලා ගන්න පුළුවන් වෙන්නේ. මේක ඇත්තටම ටිකක් බරයි මේ box එක. අපි දැන් අපිට තියෙන්නේ මේ box එක unbox කරගෙන අපේ phone එක එළියට ගන්න. ෆෝන් එක අරගෙන පැත්තකින් තියාගමු. ඊට පස්සේ අපි මේක ඉතුරු ඇතුලේ තියෙන තාම මොනවද කියලා බලමු. අපිට මේ පැකේජ් එක තව හම්බ වෙනවා. අපිට charger එකක් හම්බ වෙනවා. charger එකයි SIM remote tool එක මෙතන ඔයාලට තියෙන බලා ගන්න පුළුවන්. ඒක මෙතන මේකේ charger එක තියෙනවා. මේකෙන් අපේ charging cable එක ඒක ඕකේ. ඊට පස්සේ අපිට මේ charger එක ගමු. මේ තියෙන charger එක විදිහට එකක් තියාගත්තා. ඊට පස්සේ අපිට අපේ මේ SIM remote tool එක තියෙනවා. ඒක අපි ඒක පොඩ්ඩක් අපි පැත්තකින් තියාගෙන තව මොනවද මේ බොක්ස් එක ඇතුලේ තියෙන කියලා බලමු. ඔයාලට බලා ගන්න පුළුවන් ඒක ඇතුලේ තව තියෙනවා සුපුරුදු විදිහටම ඕනම ටෙක් ප්‍රොඩක්ට් එක ඕනම ප්‍රොඩක්ට් එක ගැන යූසර් මැනුවල් එක තියෙනවා. ඒක පැත්තකින් තියාගමු. ඊට පස්සේ මෙයාලගේ Xiaomi ලගේ වොරන්ටි කාඩ් එක තියෙනවා මෙන්න මේක. බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අයත් ඒ වගේ පේපර් ෂීට් එකක් තමයි තියෙන්නේ. අපි මේවා ටික පැත්තකින් තියාගමු. ඒ විදිහට තමයි අපිට මේ ෆෝන් එකේ unbox experience එක වෙන්නේ. එහෙනම් අපි දැන් box එක අපේ මේ ෆෝන් එකේ unboxing experience එක අපිට ඒ විදිහට තමයි ගන්න පුළුවන් වෙන්නේ. දැන් අපි මේ විදිහට මේ ටික අරගෙන දැන් අපේ ෆෝන් එක අරගමු එළියට. මේ විදිහට තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන ෆෝන් එක. ෆෝන් එක මේකේ ඇවිල්ලා තියෙන්නේ blue color එක තමයි මට හම්බෙලා තියෙන්නේ. මේ ෆෝන් එකෙන් මේ විදිහට තමයි අපිට මේකේ මේ පැකේජ් එක අපි අයින් කරගමු. මේ විදිහට අපේ ෆෝන් එක අපි unbox කරගත්තා. මේක තමයි අපේ ෆෝන් එක Xiaomi ලගේ Redmi A2 Plus කියන ෆෝන් එක. මේ ඊට පස්සේ අපිට තියෙන පොඩි දෙයක්. ආයෙත් වෙන්නේ නැති මෙන්න මේක තමයි අපේ ෆෝන් එක. අපි දැන් මේක පුරුදු දැන් අපි unbox කරගත්තානේ. අපි මේක රිවිව් කරන්න කලින් මේක පොඩ්ඩක් ඕන් කරගෙන බලමු. මම මේ විදිහට ෆෝන් එක ඕන් කරගන්නවා. හරි අපිට මෙන්න මේ විදිහට තමයි ෆෝන් එක ඕන් කරගත්තට පස්සේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ අපිට එන්නේ මූලිකවම අපිට ඕනම් ෆෝන් එකක් ඕන් කරාට පස්සේ අපිට තියෙන මූලික සෙටප් ටික කරගන්න. අපි මේ සෙටප් ටික මෙන්න මේ විදිහට ටක් ගාලා කරගමු. ඒ විදිහට මේ සෙටප් ටික කරගෙන ඉවරනාට පස්සේ තමයි අපිට තියෙන්නේ මේකේ හොඳම හරිය. ඒ කියන්නේ අපිට මේ ෆෝන් එකේ performance check කරන්න, කැමරාව check කරන්න. එතකොට මේකේ තියෙන UI interface එක කොයි වගේද අපි ඒ ටික මෙන්න මේක
අපේ මූලික සෙටප් ටික කරගෙන කතා කරමු. හරි අපි මේ විදිහට අපේ ෆෝන් එක මේ සෙටප් කරගත්තා. ඊට පස්සේ දැන් අපිට තියෙන්නේ මේ ෆෝන් එකේ performance ගැන වගේ දේවල් කතා කරන්න. දැන් මම මෙතනදී ඉස්සෙල්ලම ෆෝන් එකේ performance ගැන කතා කරන්න කලින් අපි මේ ෆෝන් එකේ ඩිසයින් එක ගැන පොඩ්ඩක් කතා කරමු. මේකදී ඩිසයින් එක ගැන කතා කරන්න ගත්තට පස්සේ ඔයාලට ෆෝන් එක මේ විදිහට පිටිපස්ස පැත්තට හරවගත්තොත් එහෙම ෆෝන් එක පිටිපස්සේ අපිට බලා ගන්න පුළුවන් බෑක් පැනල් එකේ අපිට ලස්සන කැමරා සෙටප් එකක් මෙයාලා දීලා තියෙනවා 8 මෙගාපික්සල් ලෙන්ස් එකක් සහ තව ඩෙප්ත් සෙන්සර් එකක් විදිහට තමයි අපිට කැමරා සෙටප් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ ඊට චුට්ටක් මේ පැත්තෙන් අපේ ෆෝන් එකේ ෆ්ලෑෂ් ලයිට් එක තියෙනවා. ඊට පස්සේ මේ ෆෝන් එකේ වැදගත්ම ෆීචර් එකක් වෙන ඊට යටින් තියෙනවා අපේ ෆින්ගර්ප්‍රින්ට් සෙන්සර් එක. ඒ විදිහට තමයි අපිට මේකේ බෑක් පැනල් එකේ තියෙන ෆීචර්ස් දිහා නම් බැලුවොත් තියෙන්නේ. ඒ වගේ මේ බෑක් පැනල් එකේ තියෙන ඩිසයින් එක ගැන කිව්වොත් එහෙම ඇත්තටම ටිකක් විශේෂ ඩිසයින් එකක්. මොකද කිව්වොත් එහෙම මේ බෑක් පැනල් එකේ ඩිසයින් එක ඇත්ත අපිට බලවන් ප්‍රීමියම් ලුක් එකක් දෙන බොහොම ඩීසන්ට් ඩිසයින් එකක් විදිහට තමයි අපිට බෑක් පැනල් එකේ ඩිසයින් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ අපි මේ ෆෝන් එකේ යටපැත්තට ආවොත් එහෙම අපිට බලා ගන්න පුළුවන් වෙනවා මයික්‍රෝ USB charging port එකක් වගේම තව මේකේ එන mic එක වගේම මේ පැත්තේ තියෙනවා 3.5mm jack එක. ඒ විදිහට තමයි මේක යටපැත්ත බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ මේ ෆෝන් එකේ උඩ පැත්තට ගාවොත් එහෙම උඩ පැත්තේ තමයි මේකේ තියෙන ස්පීකර් එක තියෙන්නේ. මේ ස්පීකර් එකේ සවුන්ඩ් ක්වොලිටි එක ඇත්තටම කිව්වොත් එහෙම සාමාන්‍ය අපිට හොඳ සවුන්ඩ් ක්වොලිටි එකක් ගන්න පුළුවන් මේ ප්‍රයිස් එකට ගැලපෙන හොඳ සවුන්ඩ් ක්වොලිටි එකක් මේ ස්පීකරෙන් අපිට ගන්න පුළුවන්. ඒ විදිහට තමයි මේකේ උඩයි යටයි ඩිසයින් එක තියෙන්නේ. ඊට පස්සේ අපිට සුපුරුදු මේ ෆෝන් එකේ අනිත් පැති දෙකේ තියෙන්නේ අපේ එක පැත්තක තියෙන අපේ වොලියුම් අප් ඩවුන් කරන බටන් එක, ඒ වගේම පවර් ඔෆ් බටන් එක, ඒ වගේම අනිත් පැත්තට ආවට පස්සේ අපිට SIM tray එක වගේම ඒ SIM tray එක තියෙනවා. මෙතනදී මේ SIM tray එක ගැන කිව්වොත් මේ SIM tray එක අපි හැමෝම දන්න වගේ මේකේ තියෙන්නේ එක chip එකක් සහ SIM දෙකක් දාන්න පුළුවන් SIM tray එකක්. ඒ වගේ මේ chip එක 1TB දක්වා ඔයාලට chip එකක් මේකට දාගන්න පුළුවන්. හරි අපි මේ ෆෝන් එකේ ඩිසයින් එක දැන් කතා කරා. දැන් අපි කතා කරමු මේ ෆෝන් එකේ අපිට ගොඩක් වැදගත් වෙන performance ගැන. මෙන්න අපි මේ ෆෝන් එක ගැන කතා කරනකොට අපි ඉස්සෙල්ලා මේකේ තියෙන RAM එකයි ROM එකයි ගැන කතා කරමු. මේකෙදි RAM එක ගත්තොත් එහෙනම් මේකේ ෆෝන් එකේ version වර්ග 3ක් තියෙනවා. ඒ කියන්නේ මේ ෆෝන් එකේ අපිට වර්ග 3කින් ගන්න පුළුවන්. මේ දෙකෙදි එකක් තියෙනවා RAM එක 2GB සහ ROM එක 32 වෙන. ඒ වගේම තව එකක් තියෙනවා RAM එක 3GB සහ 64GB වෙන ROM එක. ඒ වගේම තව එකක් තියෙනවා RAM එක 4GB සහ ROM එක 64 වෙන. මෙන්න මේ විදිහට ෆෝන් version 3ක් තියෙනවා. මේකෙන් මංගව තියෙන ෆෝන් එක තමයි RAM එක 3GB සහ ROM එක 64GB තියෙන ෆෝන් එක. ඇත්තට කිව්වොත් මේක ලංකාවේ දැන්ට මට මේකේ හොයාගන්න පුළුවන් උනේ version දෙකක් විතරයි. තව version තියෙනවද දන්නේ නැහැ. ඒකෙදි මට හොයාගන්න පුළුවන් උනේ RAM එක 2GB සහ ROM එක 32 වගේම RAM එක 3GB සහ ROM එක 64GB තියෙන ෆෝන් තමයි මට හොයාගන්න පුළුවන් උනේ. එතන ඉඳන් මෙන්න මේ ෆෝන් එක තමයි මං ගත්තේ. එතකොට මෙතෙන්දී අර RAM එක 2GB තියෙන එකේ මේකේ අතර ලොකු ප්‍රයිස් වෙනසක් නැහැ. රුපියල් 2000ක 3000ක වගේ තමයි ප්‍රයිස් වෙනසක් තියෙන්නේ. එහෙම බැලුවම අපිට මෙන්න මේ ෆෝන් එකට යන්නේ ගොඩක් වාසි. ඒ මොකද කිව්වොත් එම මේ වර්තමාන වෙද්දී තියෙන apps එහෙම අපිට run කරන්න සාමාන්‍යයෙන් 32GB ROM එකක් ඇත්තට කිව්වොත් මදි. ඒ වගේම 2GB RAM එකකුත් මදි. ඒ හින්දා අපිට යනවා නම් අඩුම 3GB RAM එකක් නැත්නම් අඩුම 64GB ROM එකකටත් යන්න වෙනවා. ඒ විදිහට ගත්තොත් එහෙම මේ ප්‍රයිස් එකට ඇත්තට මේ ප්‍රයිස් එකට මට 30000ට අඩුවෙන් මං බලපේ වල RAM එක 3GB තියෙන ෆෝන් එකක් හොයාගන්නම නැති තරම්. ඒ වගේම ROM එකත් එහෙම තමයි. ROM එක ගොඩක් ඒවල 32 තියෙන්නේ. ඒ හින්දා මේ ප්‍රයිස් රේන්ජ් එකට මේ ෆෝන් එකේ මේ තියෙන RAM එක ROM එක ගන්න කිසිම වැරද්දක් කියන්න බෑ. ඊට පස්සේ අපි දැන් කතා කරමු මේකේ තියෙන ඩිස්ප්ලේ එක ගැන. ඇත්තටම මේකේ ඩිස්ප්ලේ එක ගැන කිව්වොත් එහෙම මේකේ ඩිස්ප්ලේ එක ටිකක් ලොකුයි සාමාන්‍ය අපිට බලා ගන්න පුළුවන් ලොකු ඩිස්ප්ලේ එකක්. මේකේදී ඩිස්ප්ලේ සයිස් එක වෙන්නේ අඟල් 6.5ක් වගේ ටිකක් ලොකු ඩිස්ප්ලේ සයිස් එකකින් අපිට මේ ෆෝන් එක බලා ගන්න පුළුවන්. මෙතන ඩිස්ප්ලේ ටයිප් එකේ එන්නේ IPS පැනල් එකක් තමයි අපිට IPS LCD පැනල් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මේකේ පික්සල් වෙන්නේ 720i 1600 පික්සල් රේට් එකක් තමයි තියෙන්නේ. ඒ විදිහට තමයි අපිට මේකේ ඩිස්ප්ලේ එක ගැන බලා ගන්න තියෙන්නේ. ඇත්තටම මේකේ ඩිස්ප්ලේ වල කලර්ස් ගැන කිව්වොත් එහෙම ඇත්තටම කිව්වොත් මේකේ සාමාන්‍ය අපිට වැඩක් කරගන්න අපිට එදිනෙදා කියන සාමාන්‍ය වැඩවලට හොඳ කලර්ස් මේකේ බලා ගන්න පුළුවන්. කිසිම ඉෂුව එකක් නැතුව අපිට හොඳට කලර්ස් බලා ගන්න පුළුවන්. ඒ විදිහට තමයි මේකේ ඩිස්ප්ලේ එක ගැන කතා කරන්න තියෙන්නේ. දැන් අපි කතා කරමු අපි මේ ෆෝන් එක අපිට බලා ගන්න පුළුවන් මොන වගේ චිප්සෙට් එකක්ද කියලා. මේකේ අපිට බලා ගන්න පුළුවන් චිප්සෙට් එක තමයි MediaTek Helio G36 කියන චිප්සෙට් එක. මේක octa-core චිප්සෙට් එක. ඒ කියන්නේ 8 cores 8ක් තියෙන චිප්සෙට් එකක්. ඇත්තටම මේ චිප්සෙට් එක ටිකක් හොඳ performance තියෙන චිප්සෙට් එකක් විදිහට තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. දැන් අපි මේ විදිහට අපි මේකේ ඩිස්ප්ලේ එක, RAM එක, ROM එක, චිප්සෙට් එක වගේ දේවල් කතා කරා. ඊට පස්සේ අපි කතා කරමු මේකේ බැටරි කැපැසිටි එක ගැන. ඇත්තටම මේකේ බැටරි කැපැසිටි එක ඇවිල්ලා මිලිඇම්පියර් හවර්ස් 5000ක බැටරි කැපැසිටි එකක් තියෙනවා. ඒ බැටරිය චාර්ජ් කරන්න අපිට හම්බෙන්නේ 10 watts චාර්ජ් එකක් තමයි අපිට හම්බෙන්නේ. ඒ විදිහට තමයි මේකේ බැටරි කැපැසිටි එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මේ බැටරි කැපැසිටි එක ගැන කියනකොට මේක සාමාන්‍යයෙන් දවස් දෙකක් තුනක් වගේ
සාමාන්‍ය වැඩවලින් අපිට පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් පැය 10 ටිකක් වීඩියෝ බලලා ඒ වගේ ටිකක් පොඩ හાર્ඩ් වර්ක් කරනවා නම් පැය 19ක වගේ බැටරි කැපැසිටි එකක් තියෙනවා. ඒ වගේම මේක charge වෙන්න 10 watts charge එකෙන් පැය 3ක වගේ කාලයක් ඇතුළත මේක charge වෙනවා. ඊට පස්සේ ඔයාලට තව පැය 19ක් පැය 20ක් වගේ සාමාන්‍ය ඔයාලට එදිනෙදා වැඩ ටික කරලා වීඩියෝ එකක් බලලා ටිකක් හાર્ඩ් වර්ක් එකක් වගේ කරලා ඔයාලට මේක පාවිච්චි කරන්න පුළුවන්. ඒ විදිහට අපිට දැන් මේකේ තියෙන performance ගැන කතා කරන්නේ. ඊට පස්සේ දැන් අපි මේකේ performance check එකක් ගැන පොඩ්ඩක් බලමු. මෙතනදී මම ඉස්සෙල්ලාම කරේ මේකේ අපිට මේකේ ගේම් කීපයක් රන් කරලා බැලුවා. මෙතනදී මම තෝරගත්තා බස් සිමිලේටර් ඉන්දුනීසියා ඒ වගේම ෆ්‍රී ෆයර් වගේ ගේම් දෙකක් තෝරගත්තා. මෙතනදී මම ඉස්සෙල්ලාම රන් කරේ බස් සිමිලේටර් ඉන්දුනීසියා කියන ගේම් එක. ඒකෙදි මම පාවිච්චි කරා high graphics සහ high setting යටතේ රන් කරලා බැලුවා. ඇතන ඒවත් ලොකු ගැටලුවක් ආවේ නෑ මට. ඒ සමහර තැන්වලදී පොඩි lag වීම වගේ දේවල් වුණා. ඊට පස්සේ මම ෆ්‍රී ෆයර් එක තමයි ඊට පස්සේ ගියේ. ෆ්‍රී ෆයර් එකෙත් high setting යටතේ high graphics යටතේ රන් කරාට පස්සේ සමහර තැන්වල පොඩි lag වීම වුණා. ඒත් ලොකුවට මට ප්‍රශ්නයක් ආවේ නෑ. ගේම් එක normally play කරගන්න පුළුවන් වුණා. ඒ වුණා ඊට පස්සේ මම කරපු දේ මේවා පොඩ්ඩක් අඩු setting වලට දාලා බලුවා. මෙතෙන්දී මට මේ ෆෝන් එකේදී ලොකුවට අපිට gaming experience එකක් ගන්න බෑ. මොකද ඊට එහෙම මේක සාමාන්‍යයෙන් හදලා තියෙන්නේ ඔය වගේ ලොකු hard work වලට නෙමෙයි. ඒතකදී ඔයාලට ගේම් වගේ මේ ගේම් වගේ ප්ලේ කරන්න වගේම වගේ ඉදිනදා වැඩ කටයුතු කරන්න තෝරගන්න ඕන. ඔයාලට මේකෙදි සාමාන්‍ය ඔයාලට තියෙන ඔයාලට ගොඩක් ගේම්ස් මීඩියම් සෙටින් නැත්නම් ලෝ සෙටින් යටතේ තමයි සෙල්ලම් කරන්න වෙන්නේ. ඒ හින්දා ඔයා පොඩ්ඩක් ගේම් වලට ගේම් ප්ලේ කරන වගේ ફોකස් කරලා ගන්නවා නම් පොඩ්ඩක් මේ ෆෝන් එක ගැන තව ටිකක් හිතලා බලන්න වෙනවා. ඒ විදිහට තමයි අපේ මේකේ performance experience එක ගැන කියන්න තියෙන්නේ. එහෙම නැතුව ආයි ඊළඟට අපි කතා කරත් එහෙම ඒ විදිහට gaming experience එක ඒ විදිහට වෙද්දි අපිට මේකේ user interface එක ගැන කතා කරොත් එහෙම අපිට මේක පාවිච්චි කරද්දී දැනෙන experience එක ගැන කතා කරොත් එහෙම ඇත්තටම user friendly විදිහට තමයි මේකේ UI system එක උනත් හදලා තියෙන්නේ. මේකෙදී අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ Android 13 version එක. ඒ විදිහට තමයි Android 13 version එක කියන්නේ මේ වෙද්දී තියෙන latest version එක තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ මේක තවත් විශේෂත්වයක් තමයි මේක තවත් අවුරුදු දෙකකට update available වෙනවා. ඒ කියන්නේ ඔයාලට දැන්ට තියෙන latest Android version එක හම්බෙලා ඒ වගේම තවත් අවුරුදු දෙකකට එන අලුත් update උත් ඔයාලට මේකට ලැබෙනවා. ඒ විදිහට ගත්තොත් එහෙනම් මේ ෆෝන් එක ගොඩක්ම හොඳයි. අපිට මේ වෙද්දී latest Android version එකත් බලා ගන්න පුළුවන්. මෙතැන්දිත් මේ Android 13 version එකෙත් Go edition එක තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඇත්තටම කිව්වොත් මේක ගොඩක් smooth වගේම ගොඩක් අපිට user friendly edition මේ UI system එකකට design වෙච්ච ගොඩක් හොඳ version Android version එක තමයි අපිට මේකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ විදිහට අපිට OS එක අපිට මේක පාවිච්චි කරන දැන experience එක ඒ වගේම මේකෙදී තියෙන අපේ ගේමින් එක්ස්පීරියන්ස් එක ගැන කතා කරා. ඊළඟට ගොඩක් දෙනෙක් බලන දෙයක් තමයි මෙන්න මේකේ කැමරාව. ඒ කියන්නේ ගොඩක් දෙනෙක් ෆෝන් එකක් ගන්නකොට බලන දෙයක් තමයි මේකේ කැමරා එක කොච්චර ක්වොලිටි වේද කියලා. මෙතනදී මම ඔයාලට කැමරා එක ගැන විස්තර කිව්වා. එතකොට මේකේ තියෙන්නේ 8 megapixel lens main camera lens එකක් වගේම depth sensor තමයි පිටිපස්සේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම selfie cam එක ගත්තොත් එහෙනම් megapixel දෙකක වගේ selfie cam එකක් තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. එතකොට ඔයාලට මෙන්න මේ වීඩියෝ බලද්දි ඔයාලට මේ ෆෝන් එකේ කැමරා එක කොච්චර හොඳද කියලා කොච්චර මේ ෆෝන් එකේ කැමරා එක ගැන ඔයාලට හොඳ අදහසක් ගන්න පුළුවන් කොයි වගේ ක්වොලිටි කැමරා එකක්ද තියෙන්නේ කියලා. එතන කිව්වොත් මේකේ කලර්ස් එහෙම නම් ගොඩක් හොඳට කැප්චර් වෙනවා. ඒ වුණාට මේකේ කැමරා එකේ ගොඩක් ෆීචර්ස් නම් නැහැ. ඒ කිව්වේ මේකේ කැමරා එකට ගියාට පස්සේ අපිට Samsung ෆෝන් එක වගේ තියෙන Pro mode එකක් ඒ වගේ ලොකුවට අපිට මේකේ මොකෝට බලා ගන්න වෙන්නේ නැහැ. මේකේ portrait වගේ ෆීචර්ස් කීපයක් තමයි මේකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ විදිහට තමයි මේ කැමරා එක ගැන කතා කරන් තියෙන්නේ. කැමරා එකේ ඇද්දි ඔයාලට කැමරාව සාමාන්‍ය ඔයාලට මේ ප්‍රයිස් රේන්ජ් 30000ට අඩුවෙන් වගේ ප්‍රයිස් එකකට ෆෝන් එකක් හොයනවා නම් ඇත්තටම මට කියන්න පුළුවන් මේ කැමරා ක්වොලිටි එකත් ලොකුවටම අවුලක් නැහැ. මොකද මම මේ වෙද්දි පාවිච්චි කරන Samsung ෆෝන් එකේ Samsung M10 එක කියන්නේ ඒ වෙද්දි 30000කට වගේ ප්‍රයිස් රේන්ජ් එක තිබ්බ ෆෝන් එකක් දැනුත් ඒ ප්‍රයිස් රේන්ජ් වගේ තමයි යන්නේ. ඒකට සමාන සේම් ක්වොලිටි එකක් තියෙනවා මේකේ කැමරාවෙත්. ඒ විදිහට ගත්තොත් එහෙම මේක ඔයා අඩු ඒ ප්‍රයිස් එකේ කැමරා ටිකක් හොඳ කැමරාවක් වගේම performance අදිනුත් හොඳ ෆෝන් එකක් වෙනවා නම් ඔයාට ගැලපෙන ෆෝන් එක තමයි මේ Redmi A2 Plus කියන ෆෝන් එක. ඒ විදිහට තමයි අපිට මේකේ performance ගැන කතා කරන්න තියෙන්නේ. හරි අපි දැන් මේ product එක unbox කරගෙන review කරලා මේකේ තියෙන විස්තර දැන් ඔයාලට මම කතා කරා. ඔයාලට දැන් මේ product එක ගැන මේ ස්මාර්ට් ෆෝන් එක ගැන ඔයාලට හොඳ අදහසක් ඇති. ඇත්තට මේක මේ ප්‍රයිස් එකට වටිනවද නැද්ද කියලා ඔයාලට දැන් හොඳ අදහසක් ඇති. අපිට 20000 30000ක අතර බජට් එකකට ෆෝන් එකක් හොයන ඔයාලට ගන්න තියෙන හොඳම ඔප්ෂන් එක තමයි මේ ෆෝන් එක. ඒ විදිහට තමයි මේ වීඩියෝ එකේ මේ ෆෝන් එක ගැන කතා කරන්න තියෙන්නේ. මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වෙන්න ඇති. ඔයාලත් මේ වගේ ෆෝන් එකක් අඩු මුදලට හොයනවා නම්
ඒ වගේම මේ වගේ ඔයාගේ තව යාළුවෙක් ඉන්නවා මේ වගේ ෆෝන් එකක් අඩු මුදලට හොයනවා නම් ඔයා පොඩ්ඩක් මේක යාළුවට ෂෙයා කරන්න. ඒ වගේම වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එක ලයික් කරන්න. channel එක subscribe කරලා දැන් subscribe කරලා notification icon එක on කරගන්න. එතකොට ඔයාලට පුළුවන් මේ වගේ unboxing වීඩියෝ වගේම ආත් මේ ටෙක් ලෝකේ වෙන විවිධ දේවල් ඒ වගේම ඔයාලට අලුත් software පාවිච්චි කරනදී ඒ වගේ ටෙක්නොලොජි වලට සම්බන්ධ ගොඩක් දේවල් අපේ channel එකෙන් බලා ගන්න පුළුවන්. ඉතින් channel එක subscribe කරන්න. එහෙනම් අපි තවත් මේ වගේම වටිනා කියන වීඩියෝ එකකින් හම්බෙමු.